දෙවනි ලෝක යුද්ධය ගැන ඔබටවත් මටවත් අත්දැකීමක් නැහැ. නමුත් එයින් ජීවිත සහ දේපල බොහෝ විනාශ වූ බව අපි කවුරුත් දන්නවා. ඉතින් එවැනි යුද්ධයක් අවසන් වෙද්දී ඇති වෙන්නේ ලොකු සතුටක්. දෙවනි ලෝක යුද්ධය අවසන් වුණේ ජපානයේ යටත් වීමත් සමගයි. යුද්ධය අවසන් වීමේ සතුට සමරන්න 1945 අගෝස්තු 14 වෙනිදා ඇමරිකාවේ ටයිම්ස් චතුරස්‍රයට පිරිස රැස් වුණා. මෙතනට පැමිණි නාවික සෙබළෙක් මේ සතුට දරා ගන්න බැරිව අසලින් ගමන් කරමින් සිටි හෙදියක්ව සිපගත්තා. මේ උත්සවයේ ඡායාරූපගත කරන්න පැමිණි සිටි යුදෙව් ජාතික ඡායාරූප ශිල්පියෙකු ඇල්ෆ්‍රඩ් අයිසන්ටට් මේ සිද්ධිය තමන්ගේ කැමරාවේ සටහන් කරගත්තා. මේ ලෝක ප්‍රකට ලයිව් සංග්‍රහයේ පළවීමත් සමග මේ ඡායාරූපය ලොව පුරා අතිශයින් ජනප්‍රිය වන්නට පටන් ගත්තා. නාවික හමුදා ඡායාරූප ශිල්පියෙකු වූ වික්ටර් ජෝගෙන්සන්ද වෙනත් කෝණයකින් මේ සිද්ධියම ඡායාරූපගත කොට තිබුණත් කලාත්මක වශයෙන් ඉදිරියෙන් තිබෙන්නේ අයිසන්ටට්ගේ ඡායාරූපයේ බව විචාරකයන් පවසනවා. ඒ මොහොතේ තිබූ කලබලකාරී බව නිසා මේ දෙදෙනා කවුද කියන එක හොයාගන්නට ඡායාරූප ශිල්පියාට පුළුවන් කමක් තිබුණේ නැහැ. ඔවුන් දෙදෙනාගේ මූණ පැහැදිලිව නොපෙනුණු නිසා ඒ ඉන්නේ මමයි කිමින් බොහෝ ගැහැණු පිරිමි ඉදිරිපත් වෙන්නට පටන් ගත්තා. කෙසේ නමුත් ඒ බොහෝ අය ඉදිරිපත් කර කරුණු පිළිගත නොහැකි වූ නිසා අවසානයේ කාන්තාවන් දෙදෙනෙක් පමණක් ඉතුරු වුණා. ග්‍රේටා සිමා ෆ්‍රීඩ්මන් කියන්නේ එක් කාන්තාවක්. ඇය පවසන්නේ ඒ හෙදිය තමා බවයි. ඒ වගේම ඊඩිත් ෂේන් කියන කාන්තාව කියන්නේත් ඒ හෙදිය තමා බවයි. මේ නාවික සෙබළා මමයි කෙමින් බොහෝ දෙනෙක් ඉදිරිපත් වුණත් අවසානයේ ඒ සඳහා අයිතිය ලැබුණේ ජෝර්ජ් මෙන්ඩොන්සාටයි. ඒට හේතුව ඡායාරූපයේ සිටින සෙබළාගේ සිරුරේ ඇති සලකුණු ජෝර්ජ් මෙන්ඩොන්සාගේ සිරුරේද තිබීමයි. ජෝර්ජ් මෙන්ඩොන්සාගේ උසේ තරමට ඊඩිත් ෂේන් නොගැලපෙන නිසා ග්‍රේටා ෂිමර් මේ හෙදිය බවට අවසානයේ තීරණය කෙරුණා. ජෝර්ජ් මෙන්ඩොන්සා පසු කාලයක පැවසුවේ මෙහෙම දෙයක්. මම පැසිෆික් යුද පිරිමිනේ සිටන් ඇවිත් හිටියේ. යුද්ධය ඉවර වුණු පණිවිඩය ලැබුණා. ඒ සතුටට මම ටිකක් බීලා හිටියේ. ඒ රායව මේ නර්සව දැක්කා. දෙපාරක් හිතුවේ නෑ මම ඇයව සිපගත්තා. ඒ හෙදිය ඒ කියන්නේ ග්‍රේටා සිමර් කියන්නේ මෙහෙම දෙයක්. ඕගෙන් හාද්දක් ගන්න මට කොහොමටවත් ඕනකමක් තිබුණේ නෑ. මේ හාද එක පාරටම මා ඉන පැත්තට ඇවිත් මා අල්ලා සිපගත්තා. මේ ඡායාරූපයේ ඇති තවත් විශේෂත්වයක් වන්නේ ජෝර්ජ් මෙන්ඩොන්සා පසු කාලයක විවාහ වූ තරුණිය වූ රීටා මෙන්ඩොන්සාද මෙහි දක්නට ලැබීමයි. සෙබළාගේ දකුණු උරහිස්ට උඩින් ඇය දැක ගන්නට පුළුවන්. මේ වෙනත් කෝණයකින් ගත් ඡායාරූපයක ඇය වඩාත් පැහැදිලිව දැකිය හැකි. 1923 පෙබරවාරි 19 වැනිදාවක උපන් ජෝර්ජ් මෙන්ඩොන්සා සිය 95 වෙනි ජන්මදිනයට දින දෙකකට පෙර ඒ කියන්නේ 2019 පෙබරවාරි 17 වෙනිදා මිය ගියා. 1924 ජූනි 5 වෙනිදා උපන් මේ ඡායාරූපයේ සිටින හෙදිය වූ ග්‍රේටා සිමර් අවුරුදු 92ක ආයු කාලයක් විඳ 2016 සැප්තැම්බර් 8 වෙනිදා මිය ගියා. යුද විජයග්‍රහණය සමරන ඇතම් අවස්ථාවලදී මේ සිද්ධිය නැවත නාට්‍ය අනුසාරයෙන්ද රඟ දක්වනු දැක ගන්නට හැකි. යුද්ධය වෙනුවෙන් වෙහෙස වූ සෙබළුන් සහ හෙදියන්ට උපහාරයන් ලෙස මේ ඡායාරූපය නම් කොට තිබෙනවා. යුද විජයග්‍රහණයේ 65 වෙනි සංවත්සරයේදී මේ සුප්‍රකට හාදුව තවත් බොහෝ කල මතකයේ රැඳුණු පිණිස මේ යුවලගේ ප්‍රතිමාවක්ද ටයිම්ස් චතුරස්‍රයේදී නිරාවරණය කෙරුණා.